ඔයා යූස් කරපු ලැප්ටොප් එකක් ගන්නවා නම් ඔයාට ටිප්ස් ටිකක් දෙන්නයි අද මං ආවේ. ඉතින් අපි මේක පළවෙනි පාර්ට් එක කියලා හිතමු. ඉස්සල්ලාම ඔයා දැනගන්න ඕන දේවල් තියෙනවා. Outlook එක හොඳට තියෙනවද කියලා බලන එක. ඉතින් ඉස්සල්ලාම ඔයා කරන්න තියෙන්නේ Outlook එකේ තියෙන දේවල් චෙක් කරගන්න. අපි බලමු ඒවා මොනවද කියලා. ඔයා බලන ලැප් එක ඔයා මේ වගේ වහද්දි අරිද්දි ඒකේ තියෙන hinges කියලා අපි කියනවා. මෙන්න මෙතන තියෙන මේ කෑලි පොඩි කෑලි ටික මෙන්න මේක දෙපැත්තෙම හරියටම තියනවාද කියලා බලා ගන්න. ඊට පස්සේ මෙන්න මේ වගේ කීබෝඩ් එකේ කීස් බලන්න කීස් ඔක්කොම හරියටම තියනවාද ගැලවිලාද බුරුල් වෙලාද මෙන්න මේ මට ගාගෙන යද්දි අතට වැදිලා කීස් ගැලවිලා එනවාද ඒකත් චෙක් කරගන්න. අනිත් එක තමයි මෙන්න මේ වගේ charging port එක ඒ ටික හරියටම තියනවාද damage වෙලා නැද්ද? ඒ වගේම Ethernet ports ඒ වගේ මෙන්න මේ වගේ USB එතකොට HDMI ports ටික වැඩ කරනවාද කියලා බලන්න. ඒක දෙපැත්තෙම තියෙනවා. ඉතින් දෙපැත්තෙම ඒ විදිහට බලන්න. අනිත් එක තමයි මෙන්න මේ වගේ headset port එක පුළුවන් නම් headset එකක් දාලා ඒක check කරගන්න sounds වැඩද කියලා. ඒ වගේම මෙන්න මේ වගේ ROM එක තියෙනවා නම් ROM එක open කරලා read කරනවාද ඒ ටිකත් check කරගන්න. ඒ වගේම ඔයාගේ ලැප් එකේ back side එකත් පොඩ්ඩක් බලලා මෙන්න මේ වගේ battery එක check කරගන්න pins lock වෙනවද කියලා බලන්න මේ pin බුරුල්ද කියලා බලන්න. ඒ වගේම එයා කියපු විදිහට ඔයාගේ ලැප් එකේ ඔරිජිනල් මොඩල් එක මෙන්න මෙතන තියෙනවද කියලා චෙක් කරගන්න. ඒ වගේම මෙන්න මේ වගේ එයාගේ වොරන්ටි එකක් තියෙනවා කියලා කියනවා නම් කම්පැනි වොරන්ටි එකක්. එතකොට මේ වගේ වොරන්ටි සීල් එක කැඩිලා තිබ්බොත් ඔයාට කම්පැනි එකෙන් කොහෙත්ම වොරන්ටි හම්බෙන්නේ නැහැ. ඒ වගේම හැම පෝට් එකක්ම වගේ හැම ඇණයක්ම වගේ චෙක් කරන්න ගලවලා තියෙනවද නැත්නම් ඇණේ එතන නැද්ද මිස් වෙලාද කියන එකත් බලා ගන්න. ඉතින් ලැප්ටොප් එක ඔන් කරන්න කලින් ඩිස්ප්ලේ එකත් ඔන්න ඔහම ළඟට ගිහිල්ලා බලන්න මොකක් හරි අවුලක් පේන්න තියෙනවද පැච් එකක් තියෙනවද ඩැමේජ් එකක් තියෙනවද කියලා. ඉතින් ওই ටික තමයි අත්‍යවශ්‍යම දේවල් ඔයා Outlook එක අතර බලද්දී. ඒ කියන්නේ ඔයා second hand ලැප් එකක් purchase කරන්න යනවා නම් Outlook එකේ බලන්න ඕන දේවල්. එහෙනම් අපි ඉන්ටර්නල් ඔයා ඇතුලෙන් මොනවද ලැප් එක ගැන බලන්න ඕනේ හොයන්න ඕන දේවල් කියලා ඊළඟ පාර්ට් එකේදී කතා කරමු. එහෙනම් අපි ගියා.